මේක මොන හේතුවක් හින්දාවත් මේක ගලවන්න එපා. ඔයාගේ හිත ලස්සන කරගන්න මේක ගොඩක් ඔයාට උදව් වෙනවා. ඉතින් දැන් මං කියන්නම් කොහොමද යූස් කරන්න කියලා. මුලින්ම ඔයාගේ හිතට මොකක් හරි නරක සිතුවිල්ලක් ආවොත් එක්ක කාත් එක්ක හරි තරහක්, එහෙම නැත්නම් ඊර්ෂ්‍යාව, එහෙම නැත්නම් එකට එක කියන්න, එහෙම නැත්නම් මොකක් හරි කියලා බයින්න, ඒ වගේ නරක සිතුවිල්ලක් ඔයාගේ හිතට ආව ගමන් ඔයා ඔය රබර් පටිය හයියෙන් ඇදලා අතාරින්න. එතකොට ඔයාට ගොඩක් රිදෙනවනේ. ඒකෙන් ඔයාගේ මොළයට සිග්නල් එකක් යනවා ආ මම වැරදි වැඩක් කළා. ඒ හින්දායි මම මේක රිද්දගත්තේ කියලා. ඉතින් ඔයාට මුළු දවස පුරාම ඔයාගේ හිතට එන නරක සිතුවිලි වලට ඔයාට කරන්න පුළුවන් මේ රබර් පටිය ඇදලා ඔයාටම රිද්ද ගන්න එක. ඉතින් ඔයාට දවසක් දෙකක් මේක කරද්දී මාර වෙනසක් දැනෙයි. ඔයා අතින් වෙන වැරදි ඔයාගේ හිතට එන නරක සිතුවිලි සම්පූර්ණයෙන්ම අතහැරලා යයි. ඔයා හිතන්නකෝ ඔයාට බොන්න හිතනවා, මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න හිතනවා කියලා. ඉතින් ඔයාට පුළුවන් අන්න ඒ විදිහට සිතුවිල්ලක් ආව ගමම මේ රබර් පටිය හයියෙන් ඇදලා අතහරින්න. ඔයාගේ හිතට තරහක් ආපු වෙලාවට ඔයාට පුළුවන් මේ රබර් පටිය ආයෙත් හයියෙන් ඇදලා අතහරින්න. ඔයාට කාට හරි බයින්න, එහෙම නැත්නම් කව හරි රවට්ටන්න සිතුවිල්ලක් ආවොත් ඔයාට පුළුවන් මේ රබර් පටිය ආයෙත් ඇදලා අතහරින්න. ඒ වගේම ඔයාට ඊර්ෂ්‍යාවක් ආවොත් ඔයාට ඒකම කරන්න පුළුවන්. ඉතින් ඔයාට මේකෙන් ගණන් කරන්න පුළුවන් ඔයාගේ සිතුවිලි කොච්චර නරකද, කොච්චර දවසකට කොච්චර සිතුවිලි ප්‍රමාණයක් නරක ඒවා ඔයාගේ හිතට එනවද කියලා. ඉතින් මේක දවස් දෙකක් කරගෙන යද්දිම ඔයගොල්ලන්ට රිසර්ච් තියෙන අපූර්ව ක්‍රමයක්. ඉතින් ඔයත් කරලා බලන්නකෝ. ඇත්තටම ඔයාට තේරෙයි ඔයාගේ හිත එන්න පිරිසිදු වෙනවා කියලා. ඒ වගේම ඔයාගේ වැඩත් හොඳ අවධානයක්, හොඳ චිත්ත ඒකාග්‍රතාවයක් ඇති කරගෙන කරන්න පුළුවන් වෙනවා කියලා ඔයාට හිතෙයි. ඊට පස්සේ ටික දවසක් කරගෙන යද්දී ඔයාට තේරෙයි මගේ නරක සිතුවිලි එන එක දැන් ගොඩාක්ම අඩු වෙලා මගේ හිත හරිම තැම්පත්, සංසුන් දැන් කියලා. ඔයා ගෑනු ළමෙක් වුණත්, ඔයා පිරිමි ළමෙක් වුණත් ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන්. මොකද කවුරුත් දන්නේ නැහනේ ඔයා මේ රබර් පටිය අතේ දාගෙන ඉන්නේ මොකටද කියලා. ඒක දන්නේ ඔයා විතරයි. ඉතින් බලන්නකෝ ඔයාගේ ජීවිතේ මේ පුංචි රබර් පටියෙන් කොයිතරම් වෙනස් කරගන්න පුළුවන්ද? ඉතින් අපි වෙනස් විදියට හිතමු, වෙනස් දේවල් කරමු, අපේ ජීවිතේ ලස්සන කරගමු, සතුටින් ඉමු, ඒ වගේම අනිත් අයට සතුට දෙමු. ඉතින් එහෙනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්. ඉතින් වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් අනිවාර්යෙන් මාව subscribe කරන්න.